දැන් මීගම ගිහිලා මොනවද ගෙනාවේ? මොකක්ද අරගෙන තියන් ඉන්න බෑ නරක වෙනවනේ. නරක වෙන්නේ නැතිව තියෙනවා. ඇයි නෑ ඇයි දොඩු නරක මේක. ඒවා. මෙහෙන් ගෙනත් දෙන්න. ආ. අපි මතක් වෙන්නේ නෑ ගියාම නේ. අපෝ මතක් වුණා. ඈ? ඉතින් මොකද මීගමේ ට්‍රිප් එක හොඳයිද? හොඳයි ඉතින් අපි ගමනේ. හොඳට සැලකුවා. අනේ ඔව් දුව හොඳට සැලකුවා. ඔව් නේ. ගවුන් දෙකක් අරන් දුන්නා. හා. අර ශස්ත්‍රජන 5000යි. හා හා. ඒකක් අරන් දුන්නා. අත්තම්ම බොන්න කැමතිද ඒවා? හරි ආදරේ. බොන්න කැමතිද? බොන්න හොඳ නෑ. නෑ නෑ සස්පෙන්ෂන් බොන්න කැමතිද කියලා ඇහුවේ. ඇයි ඔය ඇඟට හයි එනවනේ සස්ත්‍රජන් දාපුවම. ඔව් නේ. නැත්තම් මෙහෙම මම ඇවිදි. ලෙඩ වෙච්ච වෙලේ ඉඳලම මේගොල්ලෝ ගෙනලා තිබුණා. ඔව් නේ. ලසන්තලා. ඒක දාගෙන නෑ. ඒකෙන් තමයි හයි එන්නේ. 5000ක් කියලා නෑ. ඔව්. පිටි වලට දාන්න ඕන. පිටි වලට. මේ ඇන්කර් එකට හරි. මම ඇන්කර් බොන්නේ. මාත් එයා කරන් දෙන්නකෝ. මෙහෙම ඉන්නේ ඒකනේ නැත්තම් තුනේ. ඔව්. හිටියේ විදියට නේද ලෙඩ වුණානේ එකපාරම නේ. ඈ? එකපාරම ලෙඩ වෙලා මතකනේ. මට නේ එක පාරටම හිටපු වුණා. කවුද දන්නේ නේද මොකක් වුණාද කියලා දන්නේ නෑ. ඔව්.